තිසර ඉඹුලානගේ මෝඩ තරිඳු චිත්‍රපටය බලලා ඉවරලා හිනාව නවත්ත ගන්න බැරුව කම්මුල් දෙකක් රිදෙනවා. හරිම එන්ටර්ටේනින් ෆිල්ම් එකක්. මේක හිතා ගන්න බැරි විදිහේ අමුතු තැනකට තමයි අපි අරන් යන්නේ. මෝඩ තරිඳු කියන්නේ ඔයගොල්ලෝ ඇවිල්ලා බලලම ඒ ගැන වැඩි කියන්න බෑ, බලලම තීරණය කරන්න ෆිල්ම් එකක්. ලංකාවේ මේ අවුරුද්දේ වැඩිපුරම හිනා වෙච්ච, වැඩිපුරම එන්ටර්ටේන් වෙච්ච ෆිල්ම් එකක් තමයි තිසර ඉඹුලානගේ මෝඩ තරිඳු කියන්නේ. මේක හැම පැත්තෙන්ම මියුසික් පැත්තෙන් දිනේෂ් ගමගේගේ මියුසික් ඩිරෙක්ෂන්, ඒකත් එක්ක ඇක්ටිං, ස්ක්‍රිප්ට් එක හැම එකක්ම පර්ෆෙක්ට් වෙච්ච එන්ටර්ටේනින් ෆිල්ම් එකක්. මේක මං හිතන්නේ ලංකාවේ බාල මහලු හැමෝටම බලලා බඩ පැලෙනකන් හිනා වෙන්න පුළුවන් ආතල් ෆිල්ම් එකක්. ඉතින් ලංකාවේ හැමෝටම ආරාධනා කරනවා ඇවිල්ලා බලන්න කියලා. තිසර ඉඹුලානගේ මෝඩ තරිඳු, මෝඩ වෙන්න එපා, ඇවිල්ලා බලන්න.